ස්වර්ණවාහිනී නාලිකාවේ විකාශනය වන මේ දිනවල අතිශය ජනප්‍රියත්වයට පත්ව ඇති පිරිමි ළමයි ටෙලි නාට්‍ය ප්‍රධාන චරිතයක් වන නෝරා හෙවත් දිනක්ෂි ප්‍රියසාද් සම්බන්ධයෙන් පසුගිය දින කිහිපයේ අතිශය උණුසුම් කටකතා පැතිර යනවා. ඒ දිනක්ෂි මෙම ටෙලි නාට්‍යයෙන් ඉවත් වීමට සූදානම් වන බවයි. මෙම පුවත පිරිමි ළමයි රසිකයන් අතර මහත් ආందోලනයක් ඇති කිරීමට සමත්ව තිබෙනවා. මීට පෙර මෙම නාට්‍යයේ තවත් ජනප්‍රිය චරිතයක් වූ සුරේන් හෙවත් බුද්ධික ප්‍රේමරත්නද අනපේක්ෂිත ලෙස කතාවෙන් ඉවත් වූ අතර එය ප්‍රේක්ෂකයන් අතර විශාල කම්පනයක් ගෙන දුන්නා. කෙසේ වෙතත් මේ දිනවල උද්දික නැවත කතාවට එක්වීමට වැඩි ඉඩකඩක් ඇති බව අපට වාර්තා පළ වෙනවා. අප වෙත ලැබෙන විශ්වාසනීය ආරංචි මාර්ග පවසන්නේ උද්දික මෙම නාට්‍යයට නැවත එක්වීමත් සමග දිනක්ෂිගේ ඉවත්වීමක් සිදුවීමට හැකි බවයි. මෙය මෙම කතාවේ විශාල හැරවුම් ලක්ෂ්‍යයක් විය හැකි බවටද අනුමාන කෙරෙනවා. කෙසේ වෙතත් මේ පිළිබඳව නිල වශයෙන් කිසිදු දැනුම් දීමක් කර නැතත් අප වෙත වාර්තා වන්නේ මෙය පිරිමි ළමයි ටෙලි නාට්‍යයේ රසිකයන්ට අලුත් සහ අනපේක්ෂිත අත්දැකීමක් ලබා දෙන කතාවේ වෙනසක් වීමට වැඩි ඉඩකඩක් ඇති බවය. මෙවැනි වීඩියෝ ඉදිරියටත් නරඹන්න අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න.